සුබම සුබ සන්ධ්‍යාවක් කියලා සුන්දර සෙනසුරාදා රාත්‍රී 9යි ඇතියට බාදරිකන වැඩසටහන ඩයලොග් රිද්ම රාත්‍රියේ රැගෙන හිතවතුනි සුපුරුදු වේලාවට ඔබේ සොඳුරු නිවාරට අදත් අපි පැමිණියා. හිතවතුනි පුරා වසර ගණනාවක් තිස්සේ අපිට ඔබේ ආලින්දට එන්නට හැකියාව ලැබුණේ ඩයලොග් සමාගමෙන් ද කියන එක බොහොමත්ම අභිමානයෙන් සතුටින් මතක් කරනවා. ඒ වගේම මෙරටේ රූපාණේ හඳුනලා දුන් අප ආයතන කරු සභාපතිතුමන් ශාන් වික්‍රමසිංහ මහත්ම දුන් බොහොමත්ම ආදරෙන් මතක් කරනවා. ඩයලොග් සමාගම වැඩසටහන බාරව කටයුතු කරන්නේ ගොට්ෆ්රි ධර්මසේන මහත්මයා. අපි ගොට්ෆ්රි මහත්මයාට ඉතාමත් ආදරෙන් මතක් කරනවා. හිතවතුනි අද රාත්‍රිය ආනන්දනීය රාත්‍රියක් වෙනවාට කිසිම සැකයක් නැහැ. සුන්දර රාත්‍රියක් වෙනවාට කිසිම සැකයක් නැහැ. ඒ කියන්නේ මේ ප්‍රෝග්‍රෑම්ස් වලට අවශ්‍යම කරන ශිල්පීන් තමයි අද ඉන්නේ. එයා ඉන්නකොට කිසිම පාළුවක් දැනෙන්නේ නැහැ. මේ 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 ශිල්පීන් එක්කෙනෙක් හිටියත් ඇති රෑ 12 වෙනකන් මෙලවා තේරෙන්නේ නැහැ. දැන් මේ මම හඳුනලා දෙන්න යන චරිතය බොහොම අමාරුවෙන් තමයි අපි අල්ලගත්තේ. නමුත් මට පෙරම්බුණු පරිදිම ආවා. ගොඩක් ස්තුතියි මේ දවස්වල මාත් එක්ක ආගන්තුක නාට්‍යයේ රඟපාන මගේ බොහොම හිතවත්. ඒ වගේම අපේ නාලිකාවටත් ගොඩක් ඉතාමත් හිතවත් කම්පාන සහ ඉතාම ළඟයි. අද මේ ඔබ තමයි කලින්ම ගෙදර යට ගෙදර යනකොට කරවානා යන්න පුළුවන් ඔයාලට. මේ අපේ ආදරණීය හිතවතා කාවින්ග පෙරේරා අයිබන් කාවින්ග මල්ලි අයිබනයි. කොහොමද මල්ලි මේ දවස්වල කලා කටයුතු? කලා කටයුතු වරදක් නැහැ. සුපුරුදු විදියට ඉතින් යනවා. රූගත කිරීම වලට එනවා. ඔය ඉතින් වැඩසටහන වලට සහභාගී වෙනවා. මම අල්ලිස් මහත්මයා කිව්වේ කාවින්ග එන්ඩෙන්ඩම් පුතා ලස්සන වෙනවා කියලා. Thank you. Thank you අයියා. Thank you. ලැජ්ජ කරන්න එපා. නෑ නෑ අතන ලස්සන ෂර්ට් එක. නෑ නෑ sorry. කයිමලි ඔබ කියන්නේ ඉවරකට තමයි ඇවිත් ඉන්නේ වේදන වැඩ කටයුතු සහ මගේ ඉවෙන් කම්පැනි එකක් තියෙනවා. ඉතින් ඒකේ වැඩ කටයුතු ඔය වැඩ කටයුතු ෂේප් එකකින් නේ වැඩ පළක් කරගෙන ඉතින් නාට්‍යයක් දෙකක් කරගෙන ඕනමයි ෂේප් එකකින්. හොඳයි. ඒ වගේම තවත් අපි අති දක්ෂ ගාන ශිල්පියෙක් වන අණ්ඩ වෙද්දුගු මහත්මයාගේ ආදරණීය පුත්‍රරත්නය කවදත් අපි වැඩසටහන සමග එකතු වෙන අපේ වැඩසටහන විශාල එළියක් ලබා දෙන අපේ සරත් වෙද්දුගු අයියට ආරාධනය කර අයිබෝ සරත් අයියේ අයිබෝ කොහොමද සරත් මේ දවස්වල මම ඉඳලා පුංචි බ්‍රේක් එකක් ලැබිලා තියෙනවා අපිට සහරාවේ සීනේ හින්දා මියුසිකල් ෂෝ වලට සමණ අඩුයි තමයි. හා සෝටික් අඩුවක් තියෙනවා නේද? දැන් හැබැයි හරියාගෙන එනවා නේද? හරියාගෙන එනවා. මේ ළඟදී මම දැන් සෝටික් හරියයි මම හිතන්නේ. මේ ඉස්සරවගෙන සංගීත වැඩක් නැහැ. ඉතින් දෙකක් එහෙම එනවා සංගීත. ගැදුරු පාටිත් එනවා කරා. ඔබ ඉන්නවා දකින්නට අපේ ආදරණීය තුතුන් ගොඩක් අය කියා සිටියා. අද පරණ සින්දු ටික අහන්න පුළුවන් කියලා. ඒ වගේම තාත්තා ගායනා කරපු සිංහල ඉතිහාස පොත නේද? ගොඩක් දේවල් තියෙනවා. ඒ ගීත ඔක්කොම බැරි වුණත් අපි කීපයක් හරි ගායනා කරන්න සූදානම් සිටින්නයි. ඒ වගේම තවත් මගේ බොහොම හිතවතෙක් අවුරුදු ගණනාවක් තිස්සේ යාළුවෙක්. ඒ වගේම තමයි මේ ඔහුත් ආගන්තුකයා සමග වැඩ ක්‍රිස්ටියෙක්. නමුත් මොහු මට වෙන වෙන විවිධ නාලිකාවල අවුරුදු උත්සවවල වලදී අනිවාර්යයෙන්ම හම්බ වෙනවා. මොකද මම කබාදිර ටීම් එකේ හොය ඉන්නවාමයි. මොහු නැතුව අපිට ජයග්‍රහණයක් නැහැ. ඇත්තටම අද මේ වෙලෙත් ජයග්‍රහණය කරන්න අවශ්‍ය ඉන්නව තමයි මදුෂාන් නානක්කාර ආදරණීය හිතවත ආරාධනය. ආයිබ මදුෂාන් මල්ලී ආයිබෝන් නේ. කොහොමද අවුරුදු උත්සව කරගම් බලාගෙන ඉන්නේ කබාදිර? උනායි ඇද්දේ සාරාවේ සීරිය දැක්කා. කලාකටයුතු කියන්නේ ටෙල්ලාටි කිපේ රඟපානවා රැකියාවේ. ඉතින් ඒ වැඩ කටයුතු කරනවා. ගෙදර ඉන්නවා. බල් පැටියෙක් ගෙනා අයියේ වේද ඒ වැඩ කටයුතු බලමින් ජීවිතේ බොහොම සුන්දර විදිහට ශ්‍රී ලංකාව සිට අතිශයෙන්ම දක්ෂ රංගන ශිල්පිනියක්, නිවේදන ශිල්පිනියක්, භාෂා පරිවර්තිකාවක් මෙවැනි ගොඩාක් දේවල් තිබෙනවා. ඇය හඳුනල දෙන්න ඊට වඩා අපි සතුටු වෙනවා. අවුරුදු ගණනාවකින් තමයි මේ මාධ්‍යයට ඇය මුහුණ දෙන්නේ. මං හිතන විදිහට පගුදස්වල හිටියේ නැහැ, ලංකාවේ හිටියේ නැහැ. තමන්ගේ දියණියත් එක්ක තමයි විදේශ ගතව හිටියේ. ඉතින් ආපු ගමන්ම මල්ලි මං ආවා කියලා කිව්වා. කියනකොට මං කෝක්කේ එහෙනම් අය අත කවදා යනවද දන්නේ නැහැ. ඒ හින්දා කරුණාකරලා එන්න අපේ නාලිකාව සමග එකතු වන්නට කියලා ඊට පස්සේ කිව්වා මම තියෙන නාලිකාවට අනිවාර්යයෙන්ම එනවා. ඕගොල්ලන්ගේ ගරු සභාපතිතුමත් එක්ක අපි දෙන්නගේ මිතුදම අවුරුදු 47ක් වෙනවා.
මේ මයිකලට සමංගු එමන් අකේ එන්නම ඕනි කොහමද එන්න කියලා ආවා මේ අපේ ඇන්ජලා සිනේරත්නක් කිය අයබුවන් අයබුවන් මල්ලි මම සතුටුයි ආරාධනා කරාට ඒ වගේම TNL ආයතනයට මං ඊටමත් ආදරේ අවුරුදු 10ක් වුණාට මෙහෙට ආවේ නැහැ තින්නේ හරි හරි සන්තෝෂයි ආද ආවට කොහෙද පොදු දවසල හිටියේ දුව කොහෙද ඉන්නේ ඕස්ට්‍රේලියාවේ සහ ජෝඩන් වෙන අද ගීත ගානා කරන අය ලස්සන හින්දි ගීතයක් රිහර්සල් කරන අපිට ඇහුණා බලමු දුව හින්දා තමයි මම හිතන්නේ අක්කර කලාවෙන් ටිකක් ඈත් වෙන්න සිද්ධ වෙන්නේ නේද අනිවාර්යයෙන්ම ඒ හින්දායි තව එකක් කලාවෙන් මම පොඩ්ඩක් අයින් වෙලා ඉන්නේ හේතුව මම පස්සේ ගියන්න අන්න හරි එහෙම එකක් තියෙනකොට බව අපේ උදරම බලාගෙන ඉන්නේ හේතුවක් ඒ 12ට පහක් කියලා කියන්න තමයි ඉතින් ඉන්නේ නමුත් අපි හේතුව ඊට ඉස්සෙල්ලා වෙලාවක අපි මේක කියනවා කියලා හොඳයි හොඳයි අකේ ඒ වගේම අපි තවත් දක්ෂ රංගන ශිල්පියෙකුට ආරාධනා කරා මේ දිනවල විකාශන ටෙලිනාට ගණනාවක සිද්ධ අපේ ආදරණීය හිතවතිය සසිනී හන්සි කොහොමද ඔබේ කලා කටයුතු හොඳයි කරගෙන යනවා හොඳයි හොඳයි ගීත ගායනා කරනවා නේද ගොඩක් වැඩ කටයුතු තියෙනවා දාර්ශනික කරන්න බුලුවන්කම දෙවෙනවා නේද දස්සල දාර්ශනික කරනවා කියලා තිබ්බා හොඳයි දැන් කියලා තියෙනවා ඒකලා ඒ වගේම අපි තවත් දක්ෂ ශිල්පිනියට ආරාධනය කරා එයත් අපි බලන් ඉතියේ ලංකාවට එනකන් ලංකාවට මෙන්න ආවා අපු ගම අපි ආරාධනා කරා අපි වැඩසටහන සම්බන්ධ කීපතාව සම්බන්ධව ඉතා දක්ෂාන්දමින් ගීත ගායනා කරා තරිණි අනුරා අයිබුවන් කොමුද අයිබුවන් කවද ආවේ ආවේ 7 වෙනිදා මේ මාසේ එතන කොහෙද ඉන්න වැට අපිට ආරාධනා කරපු මම ඉන්නේ බහරේන් වල ඉතින් මේ දවස්වල අම්මේ තාත්තී මල්ලි මයි මෙහෙට ආවා ඉතින් නිවාඩුවට ඒවතාවෙන් දිවාරවල් පස්සම අපත් සම්බන්ධ වෙන්නේ හොඳයි එහෙමනම් අපේ ආදරණීය සංගීත ගන්නව හඳුනා ගන්න මේ කාවින්ග මල් හොඳයි අපේ ආදරණීය සංගීත කණ්ඩායම ශා සංගීත කණ්ඩායම ඔක්ටෝපෑඩ් තුලින් එකතු වෙනවා හර්ෂ ඒ වගේම නිලුක් එකතු වෙනවා බේස් ගිටාරය තුලින් සම්පත් එකතු වෙනවා ලීඩ් ගිටාරය තුලින් සංගීත කණ්ඩායමේ නායක ශාලික right ප්‍රථම ගීතය සන පෙනුනත් මගේ රැඩියේ පාඩු නෑ ඇඟිලි තුරින් අත ගගා ඉගෙන ගල්ලිමා Thank you.
ළමයි වගේ කනල් හදනිමා සනුදේ මගේ වැඩිය පාඩු නෑ සරත් අයියේ ඔබ බොහොම ලස්සන ගීතය ගායනා කරා. මගේ දන්නේ පියාණන් ගායනා කරනවාද කියලා තමයි අපි අහගෙන හිටියේ. ඒ තරම්ම ඔබගේ හඬ අනිවාර්යයෙන්ම සමාන වෙන්නට ඕනේ. නමුත් ගොඩක් වෙලාවල් වලට සමහරක් විට මොකද්ද කර්මයකට සමාන වෙන්නේ නැහැනේ. අයියේ එහෙම නැහැ. අයියා වාසනාවන්තයි හඬට එතුමා ගායනා කරනවා කියලා අපිට දැනුණා. අයි අක්කට යමක් කියන්නත් තියෙනවා කියලා කිව්වා මේ ගීතය ගායනා කළ ඉවරනවා. මේ ගීතය ගැන. ඉතාමත් ලස්සන කටහඬක්. මම විතරයි මම හිතන්නේ මම නැටුවේ සමා වෙන්න එක මේ ඉහුලක් වුණා නම් එමුණට ඒක මට මාව පාලනය කරන්න බැරි වුණා. ඉස්සරහ සංගීත වලත් මම හිතන්නේ අම්මල ඉස්සරහ සංගීත සංස්කෘතිය වලට හම්බ වෙලා තියෙනවා එන්දලා. තාම බලන්න ෆොටෝ එකක් ගන්න ලැමිනේට් කරා වගේ නේද? කුංචි වයසේදී අවුරුදු 22 දී වගේ ෆොටෝ එකක් ගන්න ලැමිනේට් කරා වගේ කොන්නේ තාම ඒ අක්කගේ අක්කට උරුම යාස්ටයිල් තාම කන්ටිනියු කරගෙන යනවා නේද අක්කේ? ලේසිනේ. හොඳයි. කාමික මල්ලි සම්පූර්ණ නම මොකක්ද දෙන්නේ? සම්පූර්ණ නම තියෙන්නේ කාවිංග නාමල් පෙරේරා. කාවිංග නාමල් පෙරේරා. අර මලක් වගේ කිව්වේ මං. ඔව් ඒකනේ බලන්න දෙන්න නමක් තිබිලි. ඒක නමේ තියෙන නම මල්කැල්ල. ඉස්කෝලේ යන කාලේ සා ඉස්කෝලේ ගිහින් කොහෙද ගියේ? මං ගියේ කොළඹ ඩීසර් නායක විද්‍යාලයට. ඊට පස්සේ
එතනින් එහෙම A-levels කරලා යුනිවර්සිටි යනවා. එතනින් ආපහු ලංකාවෙන් එළියට එනවා. ගිහලා ආපහු මෙහෙකට එනවා. මුලින්ම ඉගෙන ගන්න ගියේ aircraft engineering. ඉගෙනගෙන ලංකාවට එනවා. ඇවිල්ලා මෙහි පෞද්ගලික ආයතනයක වැඩ කරන්න පටන් ගන්නවා. එතනින් අයින් වෙන්න වෙනවා share holders line වෙනකොට. ඊට පස්සේ රෝම ඉන්නකොට තමයි පුද්ගලික නාලිකාවක එක්තරා කළමනාකාර අධ්‍යක්ෂකවරෙක් මාව දැකලා channel එකක් තියෙනවා එන්න පුළුවන්ද කියලා මම interview එකට ගියා. ඒකර ඇත්තටම මාව මුලින්ම interview කරේ චමුද සමර වික්‍රම මහත්මයා. ඊට පස්සේ එන්න කියලා කිව්වා ගියා මම කොහොමද දන්නේ නැහැ මේක ගැන මට ඉගෙන ගන්න ඕනේ කියලා. ඇසේ රෝම ඉඳලා තමයි මට රංගනය ගැන සහ අද කවිංග පෙරේරා කියන කැරක්ටර් එක මේක හැදුවේ එච්.ඒ. පෙරේරා මහත්තයා. එච්.ඒ. සර් තමයි මගේ මුල්ම නාට්‍ය ගුරුවරයා. ඊට පස්සේ මම මහේන්ද්‍ර සර් ගාවට යන්නේ. එතනින් එහාට තමයි ලංකාවෙන් එළියට ගිහලා ඉගෙනගෙන ඇක්ටිං කෝද ඉගෙනගත්තේ ඔබ? ඊයෙ මුලින්ම ගියා ජර්මන් බර්ලින් යුනිවර්සිටි එකට ගියා මාස 6කට. ඊට පස්සේ එතනින් එහාට නිව්යෝක් ෆිල්ම් ඇකඩමි වලට ඇප්ලයි කෙරුවා. අවුරුදු ගානක් ඇප්ලයි කරා. අන්තිම අවුරුද්දේ ඇප්ලයි කරන්න උන්නේ අම්මගේ අසනීපෙත් එක්ක. ඊට පස්සේ ඒ අම්මගේ නැතිවීමත් එක්ක තමයි මට පළවෙනි ස්කෝල් එක හම්බෙන්නේ නිව්යෝක් යන්න. ඉතින් ගිහිල්ලා හැමෙම ආවිල්ලා කියන්නේ පදිංචියට නෙමෙයි නතරන්න නෙමෙයි ගිහිල්ලා එක එක එක්සිබිෂන්ස් තියෙනවා ඕල්ට ගිහිල්ලා තියෙන තමයි පටන් ගත්තේ ගමන. දැන් ලස්සන ගමන බොහොම පාඩුවේ සාමකාමීව නිවිච්ච ගමනක යනවා. හොඳයි ඒ කාවින්ග මල්ලගේ විස්තර මේ අය අපි හිතාගන්න බැරි වෙලාවල හිතාගන්න බැරි විස්තර අහනවා ඒවට සූදානමින් සිටින්නක් කිය දැන් ඔබට ආරාධනය කරන ලස්සන ගීතයක් ගායනා කරන්නට I'm not afraid to die.
ස්තුතියක් ඒ මං හිතන්නේ ඔබ ලස්සන ගීතේ ගායනා කරන පිට අපේ ආදරණීය හිතවතුන්ට හිතවතියන් හිතන්නට පුළුවන් මේ කොච්චර කාලෙකින් දන්නේ අක්ක ගීතයක් ගායනා කරේ කියන මාධ්‍ය තුල නේද අක්ක පොදු දවසල පේන්න හිටින් නැති හින්දා මම එහෙම කියන්නේ ඔව් 2012 ඉඳලා වසරේ ඉඳලා මං රටේ නැහැ ඉතින් මං කිව්වා වගේ අවුරුදු 10ක් වෙනවා මේ මැදිරියට සමුදීලා දහයකින් ඇවිල්ලා අපිට දහයක් හිටියේ ඒ කියන්නේ හිටියා වාගේ අපේ ලස්සන ගීතේ ගායනා කරලා අපිට මම කිස්සති මේ මේ සංගීත කණ්ඩායම ප්‍රමුඛ වෙයි කට්ටිය හින්දා තමයි මම මේ මට්ටමට ආවේ නැත්තම් අද සිංදු කියන්න බෑ කියලා මේ මල්ලිටත් මම කියාගෙන ඔය මට්ටම හොඳයි ඔය මට්ටමට ගායනා කරා කියන්නේ අක්කේ ෂෝ තියෙන කාලයක් වුණා නම් අක්ක හිටේ නම් වැඩ සරත්යත් කියනවා අපි ඕදෙන පස්සේ එන්න පුළුවන් නේද ඕදෙන වේදිකා හම්බෙලා තියෙන ප්‍රසංග වේදිකා පස්සේ අපි අපේ අත්දැකීමක් විඳින්නත් එක්ක ඩුවට් එකක් නැත්නම් යෝග ගීයක් ඔව් පස්සේ පස්සේ අපි මේ ඉද පස්සේ නිකන් වෙනසක් වෙන්න අක්කා ඒතර තේරුනේ අවුරුදු 10කින් ඇවිල්ලා 20ක දේවල් කරලා යනවා කාවින් ගමල්ලි ආරාධනය කරනවා ලස්සන ගීතයක් ගායනා කරන්නට අපේ ආදරණීය සංගීත කණ්ඩායම සමග ඩයලොග් ක්‍රිස්ටෝරත් වර්ණවත් කරන්න गीत बदले वर्णवा जर्मन खेल मलवी होल भाई आगे सुरपुरा गायना
අකේ අද බොහොම ඉල්ලන්නේ නැහැ හරි බලාසරයි ඉප්‍රි සොයිලා විසින් ගායනාකර මුලින්ම ජය වේවා මහත්තයානේ වුණා දැන් බලන් දෙන්නේ මාව නැටෙව්වා දෙන්නේ නැව තව නැහැ මේ නැහැ මැක්සි ජයවිර මහත්මයා තමයි රචනා කරන්නේ සුනිල් අයියා මේ ගායනා කරන විස්ලා මැක්සි අයියා ගායනා කරා ජර්මන් ලංකා සුනිල් අයියා අලුත්ම ඉන්නේ සුනිල් අයියා වෙනුවෙන් තමයි මේ කළුවා මෝදර වැල්ලගෙන කියවිච්ච තරක් එතන ලස්සන තරක් තියෙනවා මහරජාක දන්නවා දිනේෂ්ගේ ඉතින් එතන සුනිල් අයියා හරි අස්සනයි තැනගෙන තමයි වෙච්ච ඇත්ත සිද්ධියක සුනිල් තමයි මැක්සි අයියා මේ ගීත රචනා කරේ ඒක මා පුද්ගලිකව දන්න ඊට අමතරව මැක්සි අයියා අපේ හලිකාවට පැමිණිලාවේ ඒ විස්තරෙත් කිව්වා කියලා අකර නටන්න ගෝන්නේ इंग्लिश कथा कर सामज कथा इंग्लिश बात टेलीफोन नंबर्स मे मगे नंबर लिया नॉट ट्रिबल सेवन හයසිය හැට හතයි එතන යාද යන්නේ සිංහලෙ ඕනි කෙනෙක් කිය නොට් ඩබල් සෙවන් හයසිය හතයි ඉතින් ඒක නිසා ඇට්ලීස් නේ වලි ෂල් බී පකින් ඔක්කොම කියන යාලුවා මොකද කිව්වේ වෙන වෝස් ඉන් ලන්ඩන් අතේ සල්ලි තිබුණේ නැහනේ අපාර කලර් ගේරු මන්න තිය මම නේ අලුත් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා බට් සෝ බට් බට් එක තියෙනවා බට් එක ඇට්ලීස් එක යාලුවා කමලා හොරන දිම දැන් බොරුවා කියන්නේ නැහැ ඇට්ලීස් කියලා ඊට පස්සේ මම කෝ ඇට්ලීස් ගුවන් යානයේ ගුවන් මාර්ගයේ එක්ක ගොටුකොල වගා කරන දේ අද රට අභ්‍යන්තර වෙලා තියෙනවා නේද කියලා ඊට පස්සේ මිනිස්සු සිංහලෙන් කතා කරන්න ගත්තා මොකද ඒක තේරෙන්නේ නැතු ගියා මෑන්ද හොඳයි අපි ආදරයෙන් ආරාධනය කරනවා සසිනි ගායනා කරන ලස්සන ගීතයක් බැ ඔබේ දක්ෂ නර්තන හැකියාව लस्सन सुंदर मूड लंड में अक्का किया सी ना फोन ने करी देने प्रेजेंट का उन्हें सासी ना की गाना करो ಕಂಡುಲೈ
හංසිමා මගේ අපි වෙන තැනකට ගිහිල්ලා දෝ කියලා මට හිතෙනවා. කියන බොහොම ලස්සන ගීතේ ගායනා කරා. ඇත්තටම බොහොම ලස්සන ගායනා කරා. ඔබ ගැන මා දැනගත යුතුයි තව ටිකක්. ඔබ සංගීතයේ හැදෑරුවේ කාලඟද ගුරුවරුගේ නම් සඳහන් කරන්න පුළුවන්. ඔබ හරියට උගන්වන්න තියෙනවා. මොනරාගල මොකද්ද පාසලේ නම? මොනරාගල කුඹුක්කර මහාවිද්‍යාලය. මම සමස්ත ලංකා සර්කන් තේස් තරම් තියෙනවා. මොකෙන්ද? සංගීත වලින්. ඊට අමතරව කවුද ඔබේ ගුරුවරු? පත්මා ගුරු මෑණිය. මම ආදරෙන් දැන් ජීවිතෝන් අතර නැහැ. මම ආදරෙන් මතක් කරනවා. මට ඊට පස්සේ කියන්නේ සංගීතය හදාරන්න බැරි වුණා. ඔබට අවශ්‍ය ඩේලි ඩේටා ප්ලෑන් එකට රුපියල් 5කට ලැබෙනවා MB 100ක්, ඒ වගේම රුපියල් 10කට MB 225ක් ලැබෙනවා, රුපියල් 20කට MB 500ක් ලැබෙනවා. ඩයලොග් අනාගතය අදයි. පුංචි විරාමයක් අරගෙන.